කතා කරන්නද? ඔව් කියන්න මිස්. සර් ඇත්තටම ගොඩක් පිං සර්ට මේ වගේ මේ ඇත්තටම දෙමාපියන් සහ දරුවන් දෙගොල්ලම එකට අරගෙන මේ වගේ මේ වැදගත් ඇත්තටම මේ ගෙවන මුදල නෙවෙයි සර් වටින්නේ අපිට දැන් දැනුනේ මට නම් දැනුණ විදිහට ඒ වගේ දහස් ගාණක් වටිනා උපදෙස් ටිකක් තමයි සර් අපිට අද දවසේ අපිට සහ දරුවන්ට හැමෝටම ලබලා දුන්නේ. ඒකට සර්ට අනේක වාරයක් පිං. මුදලට වඩා කරපු ඒ ලොකු කැපකිරීමට. ඒ වගේම සර් දැන් මගේ තව දරුවෝ දෙන්නෙක් ඉන්නවා පොඩි අනිත් දෙන්නම මේ 2 වසර සහ 1 වසරේ. ඒගොල්ලෝ මම මේකට සම්බන්ධ කරන්න මේ ආයතනයේ විමසීමක් කරාම කිව්වා ඒගොල්ලෝ තාම මේකට සුදුසු නැහැ කියලා. ඒගොල්ලොත් මං ඉස්සරහදී සම්බන්ධ කරන්න බලාපොරොත්තු වෙනවා මේ වගේ වැඩසටහනකදී ඒ දරුවෝ දෙන්නටත් ඒ අර ලොකු ළමයාට අද දවසේ මම දැක්ක මගේ ලොකු දරුවගේ මේ ලොකු දියුණුවක් අද දවසේ ලොකු මේ ප්‍රතිඵලයකට එයා ගියා අද දවසේ. එක තැනක පැයක් එක එක විදිහකට තියාගෙන ඉන්න බැරි දරුවෙක් ගොඩ වෙලාවක් සර් එක්ක ඒ වැඩ ටික කරා. ඇත්තට මේකට මේ ළඟ ඒක ළඟ තියාගෙන ඒක තැනක තියාගෙන දරුවා ඒ මෙහෙවීම ලොකු වැඩක් සර් ඇත්තටම. ඒකට ගොඩක් පිං. ඒ වගේම සර් මේ දවසේ මං හිතුවේ අද දවසේ දැන් උදේ ඉඳන් මේක හවස වෙනකන් තියෙන වැඩසටහනක් කියලා එහෙම ලොකු අයිඩියා එකක් තිබුණෙත් නෑ. මේ දරුවා දන්නෙත් නෑ මේක දැන් හවස වෙනකන් තියෙනවා. දැන් අම්මා පැයෙන් ඉවරයි නේද? පැය දෙකෙන් ඉවරයි නේද? එහෙම කී කී තමයි බබා බලාගෙන හිටියේ උදේ ඉඳන්. හැබැයි පස්සේ පස්සේ එයා ඇහුවේ නෑ කීයටද ඉවර වෙන්නේ කීයටද ඉවර වෙන්නේ කියලා ඇහුවේ නෑ. ආසාවෙන් වැඩසටහනට සහභාගී වුණා. ඒ වගේම මේ ඇත්තටම සර් ගොඩක් වටිනවා දැන් ඉස්සරහටත් අපිට ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ගනුදෙනු කරන්න අවස්ථාව ලැබෙනකන් අපි බලාගෙන ඉන්නවා සර්ට ගොඩක් ගොඩක් පිං..